ඔන්න ඔයාලා කාලෙකින් ඉඳන් ඉල්ලපෝ Ryzen 5 8600G processor එකක් දාලා කරන full PC build එක. MD Computers, Sri Lanka's #1 computer solutions. Right, ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා ඔන්න MD Computers හෝමගම. ඉතින් අපේ සුපුරුදු බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාලට අඳුර ගන්න පුළුවන්. ඉතින් අපි ස්ටුඩියෝ එකේ ඉන්නේ. ඉතින් ඔන්න අද අරගෙන ඔයාලට ඔන්න DDR5 PC build එකක්. ඉතින් සාමාන්‍යයෙන් පසුගිය මාසවල ඒ කියන්නේ මේ මිල වැඩිීමේ ප්‍රශ්නේ වෙන්න කලින් වීඩියෝ 10ක් කරොත් DDR5 build 4ක් විතර අරන් එනවා. ඉතින් දැන් සාමාන්‍යයෙන් මාස 2-3කට එක build එකක් විතර තමයි ඉතින් DDR5 අරන් එන්නේ. මොකද මේ හරි ප්‍රශ්නයක් ඉතින් දන්නවනේ RAM වල ප්‍රශ්නේ, SSD වල ප්‍රශ්නේ, හින් ඕවා මේවත් එක්ක ඉතින් ලොකු build අරන් එන්න බෑ. මොකද මිනිස්සුන්ට දරා ගන්න අමාරුයි. ඉතින් ඒ නිසා ඔන්න DDR5 build එකක් කොහොමද අරගෙන ආවා. මොකද ඉතින් කාට හරි වැදගත් වෙයි කියලා හිතලා තමයි DDR5 build එකක් මේ අරගෙන ආවේ. ඉතින් ඒ වගේම ඔය කාලෙකින් ඉඳන් ඉල්ලලා තිබුණා මේ Ryzen 5 8600G processor එක දාලා අපි මීට අවුරුද්දකට විතර කලින් හිකුත් කරා. නිතරම කෙරෙන්නේ නැහනේ. ඉතින් දැන් යන ගණන් එක්ක අරන් එන්න කියලා ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා. ඉතින් ඒ නිසා ඔන්න ඒකත් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ඉතින් දන්නවා යාළුවනේ දැන්ටමත් බෑග්ග්‍රවුන්ඩ් දැක්කම thumbnail දැක්කම මේත් අපේ අප්‍රේල් මාසේ ඔන්න අවුරුදු සීසන් එකට කරන වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මේක දැන් ඉතින් බොහොම හුරු පුරුදු දෙයක්. ඉතින් අපේ MD Computers අලුත් අවුරුද්දේ ඔන්න ඩාට් චැලෙන්ජ් එකට පාටිසිපේට් වෙලා රුපියල් 50000ක් වෙනකල් අන්ලිමිටඩ් කෑෂ් ඔෆර්ස් ඔන්න දිනා ගන්න හැකියාව තියෙනවා. පාර සිංහල හින්දු අලුත් අවුරුද්දට MD Computers අපෙන් බිල්ඩ් කරන ලක්ෂර වැඩි ඕනම PC බිල්ඩ් එකකට වගේම ලක්ෂර අඩු හැබැයි ග්‍රැෆික් කාඩ් එක ඉන්ක්ලූඩ් කරලා කරන PC බිල්ඩ් වලට ඩාට් චැලෙන්ජ් එක අපි මේ පාරත් අරගෙන අවිලා තියෙනවා. අපි බලමු මේ පාර මොනවද ඔයාලා ලබා ගන්න පුළුවන් ඔෆර්ස් කියලා. ඩාට් එකේ 4 වෙනි සැකලේ TF200 කොම්බෝ පැක් එකක්. ඩාට් එකේ 3 වෙනි එකට වැදුනොත් HQ53 මොඩල් එකේ ගේමින් හෙඩ්සෙට් එකක්. ඩාට් එකේ දෙවෙනි සැකලේට වැටුනොත් JEDEL බ්‍රෑන්ඩ් එකේ CP02 මොඩල් එකේ ගේමින් කොම්බෝ පැක් එකක් වගේම ඩාට් එකේ පළවෙනි සැකලේට වැදුනොත් රුපියල් 50000 කෑෂ් බෑක් එකක් MD Computers අපෙන් ලබා ගන්න පුළුවන්. මේ රුපියල් 50000 කෑෂ් බෑක් එක එක්කෙනෙක්ට නන් නෙවෙයි. මේ මාසේ 10 වෙනිදා වෙනකම් PC බිල්ඩ් කරන ඕනම කෙනෙක්ට අන්ලිමිටඩ් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක දැක්කා විදිහට ඔයාලට බොහොම පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් මොකක්ද ඉතින් ඔයා කරන්න ඕනේ කියලා. ඉතින් කරන්න තියෙන්නේ මේ වගේ PC එකක් බිල්ඩ් කරන එක විතරයි. ඉතින් ඔයාලට chances ගොඩක් තියෙනවා. ඉතින් පොඩි gift එක ඔයාලට වෙන items gift වගේ ලබා දෙනවා. ඉතින් හරියට ඔයාලට target කරන්න පුළුවන් වුණොත් වාසනාව හැකියාව මත 50000ක් අරන් යන්න පුළුවන්. කෙලින්ම ගෙදර අයත් එක්ක ගිහිල්ලා ඇඳුම් අරගෙන shopping කරන්නත් පුළුවන්. ඔන්න ආයි සුපිරිම ෆන් එකක් තමයි. ඉතින් කී දෙනෙක්ට වුණත් අපි කියන්නේ කී දෙනෙක් මේ ටාගට් එක වින් කරත් අපි යාළුවට 50000 දෙනවා. ඒකයි අන්ලිමිටඩ් චැලෙන්ජ් එකක් කියලා මේක තියෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එකට ආවොත් එහෙම ඉතින් මේ බිල්ඩ් එකේ හැම තොරතුරක්ම මේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන mdcomputers.lk එකට ගිහලා දැනගන්න පුළුවන්. ඉතින් මේ අද අපි හදන්නේ Ryzen 5 8600G බිල්ඩ් එකක්. ඉතින් මේ ප්‍රොසෙසර් ගැන කතා කරොත් එහෙම යාළුවනේ මේක සාමාන්‍යයෙන් ඔන්බෝඩ් ප්‍රොසෙස් අතර තියෙන පවර්ෆුල් ප්‍රොසෙසර් එකක්. තව එකයි මේකට වඩා වැඩි එකකට තියෙන්නේ. ඉතින් මේකේ අපි ඔයාලට මතකද Last of Us 2 එහෙම ප්ලේ කරා high graphics දාලා මේ FSR mod එක on කරලා. ඉතින් අද එච්චර ලොකු දෙයක් කරන්න බැරි. මොකද අපිට RAM එකයි අපි use කරන්නේ සාමාන්‍යයෙන් මේ
ඔන්බෝඩ් ග්‍රෆික්ස් වලට අපි පවර් දෙන්නේ RAM එකකින්. ඒ කියන්නේ මෙමරි එක දෙන්නේ RAM එකකින්. ඉතින් VGA වල එන VRAM තරම් මේ ඔන්බෝඩ් වීඩියෝ මෙමරි එක එහෙම ලොකු මේ performance එකක් දක්වන්නේ නැහැ. ඉතින් නැත්තම් කට්ටිය හිතන ඇති දැන් එහෙනම් VGA එකක් ගන්න ඕනේ නැහැ නේ. දැන් RAM එකෙන් 8GB උතර දුන්නාම දැන් BIOS වලින් අපි RAM එකෙන් 8GB දුන්නාම උතර VGA එකක් ඕනේ නැහැ නේ කියලා. එහෙම නෑ. මේ දෙන 8GB VRAM එක අච්චර ලොකු එකක් නෙමෙයි. කියන්නේ මෙගාහර්ට්ස් ගණනක් තියෙන ෆිසිකලි CUDA cores තියෙන නැත්නම් ස්ට්‍රීම් ප්‍රොසෙසර්ස් තියෙන එහෙම ග්‍රැෆික් එකක් නෙමෙයි ග්‍රැෆික් මෙමරි එකක් නෙමෙයි මේ ෂෙයා කර ගැනීමක් වෙන්නේ. ඉතින් කොහොමෙන් හරි ග්‍රැෆික් කාඩ් එකක් ගන්නකල් ඒකෙන් පොඩි වැඩක් කරගන්න පුළුවන් ඔයාලට. හරිද? ඉතින් මේ ඒ නිසා ගොඩක් කට්ටිය ඔය ග්‍රැෆික් කාඩ් පස්සේ ගන්න කියලා හිතන් ඉන්න කට්ටිය මේ ඔප්ෂන් එකට යනවා. ඉතින් ඔන්න මේ Ryzen 5 8600G processor use කරන්නේ. ඉතින් මේක AM5 socket support කරන processor එකක්. ඉතින් cores 6ක් වගේම thread 12ක් include වෙනවා. ඉතින් මේකේ onboard graphics ගොඩක් powerful අනිත් ඒවාට වඩා. ඒ කියන්නේ AM4 වල එන G processor වලට වඩා APU වලට වඩා මේක ගොඩක් powerful. ඊළඟට මේකට cooler එකක් ඉදිරිය යාළුවනේ අපි NCXT brand එකේ Kraken 280 cooler එක use කරනවා. ඉතින් ඉස්සර ලොකු ගණන් වලට ගිය coolers තමයි මේවා. ඉතින් දැන් සාමාන්‍යයෙන් ටිකක් reasonable price වලට රුපියල් 29000කට වගේ අඩු වෙලා දෙනවා. මම හිතන්නේ 50000කටත් ගන්න බෑ. මොකද මේක මේ 120mm එන fan නෙමෙයි. මේක 140mm include වෙන fans දෙකක් එන්නේ cooling වලට. ඉතින් better liquid option එකක් එක්කම pump එක ඒ වගේම මේකේ අපි ගත්තොත් එහෙම radiator පවා ටිකක් අනිත් වලට quality එකෙන් ලොකු quality එකක් include වෙනවා. ඉතින් ඒකයි මේක 280 කියන්නේ. අර 240 නොකිය. ඉතින් මේක use කරනවා cool එක විදියට. ඊළඟට අපි motherboard එක විදියට use කරන්නේ මෙන්න මේ MSI Pro series එකේ Pro A620ME DDR5 support කරන AM5 motherboard එක. ඉතින් මේක Gen 4 Lighting Gen 4 support කරනවා. ඉතින් RAM slot දෙකක් ඒ වගේම M.2 NVMe එකක් වගේම SATA 4ක් මේකට support කරනවා. normal basic motherboard එක ඔයාලට අවශ්‍ය නම් 650 එකට යන්න. මේක වෙනස් කරගත්තා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයා කැමති දෙයකට මේක වෙනස් කරගන්න. right? ඊළඟට මේක RAM එකක් විතර අපි ඔන්න Corsair brand එකේ DDR5 5600 MHz 16GB RAM එකක් use කරනවා. ඉතින් වෙනදාට මේ ඕකේ බජට් එකට RAM මම හිතන්නේ 4ක් ගහන්න පුළුවන්. රුපියල් 19000ක් වගේ උනේ. මේ ඉතින් දැන් එකක් 77ක් විතර වෙනවා. මම හිතන්නේ RAM 4ක් ගහ ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. දැන් එකයි ගහන්න වෙන්නේ. ඉතින් ඒකත් හරි ලෝභකමේ ගහන්නේ. ඉතින් ඒ නිසා ගහන්න වෙන හින්දා ගහනවා. ඉතින් ඒ නිසා ඔන්න 16GB RAM එකක් අපි use කරනවා DDR5. ඉතින් graphic card එකක් use වෙන්නේ නැති හින්දා Corsair brand එකේ CX650 power supply එක use කරනවා. මෙච්චර power supply එකක් ඕනේ නැහැ මේකට onboard මේ play කරන්න. අනාගතයේදී දැන් ඔයා කාඩ් එක යන්න ඉන්නවනම් 50 60 එකටවත් යන්න ඉන්නවනම් මේක අනිවාර්යයෙන්ම දාලා තියාගන්න. ඉතින් අමතර දෙයක් විදිහට ඒක මතක තියාගන්න. ඊළඟට මේකේ storage එක අපි use කරනවා මෙන්න මේ Crucial brand එකේ 1TB M.2 NVMe එකක්. ඉතින් මේ සාමාන්‍යයෙන් මාකට් එකේ අඩුවටම ගන්න පුළුවන් එක රුපියල් 43000ක් වගේ තමයි මම මේ වීඩියෝ කරන දවසට තියෙන්නේ. මේක දාන දවසට කොහොමද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් අනිත් ඒවා 1TB මේ කියන්නේ Alexa වගේ බ්‍රෑන්ඩ් වල 1TB මම හිතන්නේ දරා ගන්න අමාරුයි ටිකක්. ඒ වුණාට හොඳයි. ඉතින් සාමාන්‍යයෙන් ගන්න පුළුවන් නම් මම 256 එකම 23ක් වගේ යන්නේ. එතකොට හිතා ගන්න පුළුවන් දල වශයෙන් ඔයාලට මොකද්ද ඒකේ 1TB එකේ ගාණ කියලා. ඉතින් මේ Crucial brand එකේ පරණ අර කියන්නේ ටිකක් කාලේ කලින් ආපු ස්ටොක් එකක් තියෙනවා. ඒවත් අපි ඉස්සරහට ගණන් එයි. ඒ නිසා ඔයාලට මේ ගානට ගන්න පුළුවන් 1TB එකක් ලොකු වාසියක්. ඉතින් ඒක ගන්න පුළුවන් නම් හොඳයි. ඊළඟට කේසින් එක විදියට ටිකක් හොඳ ලුක් එකක් තියෙන ලොකු කේසින් එකක් අපි යූස් කරනවා. මේක Game Dia's Red Max brand එකේ Infinitia i610 dual chamber කේසින් එක. සාමාන්‍යයෙන් මේක ෆෑන් 6ක් එක්ක එන්නේ. ෆෑන් 7ක් එක්ක එන්නේ. බෑක් එකත් එක්ක. ඉතින් මේකට 10ක් ගහන්න පුළුවන්. තුනක් අපිට ඉතින් ගහන්න ඉඩ තිබ්බට එතන ලික්විඩ් කූලර් සෙට් වෙනින්ද එතන ඒගොල්ලෝ ඒක ඉවල නැහැ. කේසින් එකට ෆෑන් 7ක් එනවා. ඉතින් රුපියල් 20500ක් වගේ ඉන්නේ. ඉතින් මම නම් හිතන්නේ ඒක මාර ලාභයි. මොකද මේ වගේ කේසින් එකට නිකම් ෆෑන් 7ක් ගෙහුවත් ෆෑන් එකක් 1500ක් විතර එනවනේ. ඉතින් ලාභ හොඳ සුපිරි කේසින් එකක් ගාන හැටියට. ඊළඟට මේක මේ මොනිටර් එක යාළුවනේ. මේක මේ බ්‍රෑන්ඩ් නිව් මොනිටර් මේක බොක්ස් එක ආවේ. අපි වෙන බිල් එකකට මේක අන්බොක්ස් කරා. ඉතින් ඒ නිසා මේ බිල් දෙකකට ආවම මොනිටර්ස් දෙකක් අන්බොක්ස් කරන්නේ නැහැ. ඒ නිසා මේක අපි ඒ විදිහටම තිබ්බා. මේක Acer brand එකේ 24/5 inch දල වශයෙන් 25 inch 144 Hz support කරන IPS මොනිටර් එකක්. සාමාන්‍යයෙන් 33යි ගාණෙන් වගේ යන්නේ මාකට් එකේ තියෙන low budget මොනිටරේ IPS මේක. මේක use කරනවා. අපේ mouse keyboard ඒවට අපි use කරනවා Game Dia's Poseidon keyboard mouse headset මේකේ තුනම එනවා. ඉතින් මේක use කරනවා ඒ items වලට. ඉතින් overall මේක complete bill එකක් UPS එකක් විතර අඩු ඔයාලට ගන්න පුළුවන් නම්. ඉතින් මේ ඔක්කොටම
3,36,500 වගේ තමයි යන්නේ. සාමාන්‍ය ග්‍රැෆික් කාඩ් එකක් ගන්න කල් ඔයාලට මේකෙන් දෙයක් කරගන්න පුළුවන්. ඉතින් අපි මේකට Windows එකම දාලා assemble කරලා ගේම් ප්ලේ එකක් අරගෙන බලමු. Going first. No, Mac. You have a go. Everyone stay close. Hey! Fire! Fucking hell! They'll cover you from this boxcar. Remember, I don't want them to see us coming. They can't see anything when they're dead.
For fuck's sake, Novak! Time for a change of plans. Door's locked. There's a ledge. Shimmy down it, get inside. They're fighting Turn the thing! Stand! Novak, take that ledge on the side. Novak, take that ledge on the side. Door's locked. Look for another way in. Novak! Bloody oh! Save some for us, Novak! So much for our secret mission. Looks like we're doing this the hard way. Get on the other train and flank those crowds. Let's not chance it. Take the roof this time. Heads up! We got trucks! Jerry's are on that train! Screw this! I'm going to the roof! There's no cover up there. He's not listening! Crouch in the jar! The hell with this? What the bloody hell is he doing? Getting himself killed! Heads up! Whoa! Clear out the other train. Hey, Novak!